මහා වංශය නැවත කියවීමක්. මහා වංශය කියලා කියන්නේ මේ රටේ අනාදිමත් කාලයක් තුල සිද්ධ වූ ආගමික සහ දේශපාලනික වශයෙන් වැදගත් සිද්ධාමයක් පාලි භාෂාවෙන් රචනා වී ඇති සාහිත්‍ය කෘතියක්. මහා වංශයේ ලිවීම ආරම්භ වෙලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂයෙන් 5 වෙනි සියවසේදී බව සඳහන් වෙනවා. අනුරාධපුර රාජධානි සමයේ මහා විහාරය නමින් හැඳින්වූ ප්‍රධාන ආගමික මධ්‍යස්ථානයේ තිබුණු දික්සඳ සෙනවියා පිරිවෙනෙහි වැඩ වාසය කරපු මහා නාම තෙරුන් වහන්සේ තමයි මෙම මහා වංශය රචනා කිරීමට පුරෝගාමීව කටයුතු කරලා තියෙන්නේ. ඒ කාලවකවානුවේදී අනුරාධපුර රාජධානිය රාජ්‍යත්වයේ හිමි වෙලා තිබුණු ධාතුසේන රජතුමාගේ ආරාධනාවක් මත මෙම කෘතිය ලිවීම ආරම්භ කරපු බව තමයි සඳහන් වෙලා තියෙන්නේ. මහා වංශය කියලා කියන්නේ තනි පුද්ගලයෙක් කර්තෘත්වය ලබා දුන් කිසියම් සමාජ සන්දර්භයකට අයත් නිර්මාණයක් බවත්, එම නිසා එහි සඳහන් කරුණු තුලනාත්මකව අවබෝධ කරගත යුතු බවත් වඩා වැදගත් වෙන්නේ මහා වංශය මගින් ප්‍රකාශයට පත්වන සමාජීය හා දේශපාලනික පණිවිඩය බවත්, ඒ හරහා පසුගිය අවුරුදු 1500ක පමණ කාලය තුල සිද්ධ වූ ඇතැම් ප්‍රධාන සිද්ධි සහ ප්‍රධාන දේශපාලනික ක්‍රියාවන් පිළිබඳ යම්කිසි දැනුමක් ලබාගත හැකි බවත් මේ පිළිබඳව අධ්‍යයනයක යෙදුණු පුරාවිද්‍යා ගවේෂක මහාචාර්ය රාජ් සෝමදේව මහතා ප්‍රකාශ කරලා තියෙනවා. මහා වංශයේ කිරාමන බැලීම සඳහා ඉතා දැඩි නීති රීති මාන භාවිතා කිරීම සුදුසු නැති බවත් කීර්තිමත් ඉතිහාසඥවරියක් වුණු පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ මහාචාර්ය සිරිමා කිරිබමුණ මහත්මියද ප්‍රකාශ කරලා තියෙනවා කියන කාරණයක් මහාචාර්ය රාජ් සෝමදේව මහතා වැඩිදුරටත් සඳහන් කරනවා. ඉතිහාසය සම්බන්ධ ප්‍රවීණයන්ගේ අදහස් අනුව ඉතිහාසයේ සිදු වී ඇති වැදගත් සිද්ධීන් දැන ගැනීම සඳහා මහා වංශය බෙහෙවින් උපකාර වන බව පෙනෙන නමුත් එම සිද්ධීන් රචනා කර ඇත්තේ කර්තෘවරයා ඒ පිළිබඳව දරූ අදහස් මූලික කරගෙන යයි පෙනෙන්නට ඇති නිසා එය රචනා වී ඇති ආකාරය අනුව ඉබැරදි හෙළ ඉතිහාසයේ එහි මුළුමනින්ම අන්තර්ගත වී නොමැති බව හොඳින්ම ප්‍රත්‍යක්ෂ වෙනවා. අනිත් වැදගත් කාරණය තමයි මහා වංශයේහි සඳහන් වෙන්නේ ලක්දිව පාලනය කළ රාජවංශයන් පිළිබඳව පමණක් වීම. ලක්දිව කියලා කියන්නේ හෙළදීපයේ. තවත් විදිහකට කියනවා නම් වර්තමාන පහතරට ප්‍රදේශයේ කොටසකට ඒ කාලේ පාවිච්චි කරපු නම. ඒ අනුව හෙළදීපයේ අනෙකුත් ප්‍රදේශ සහ දඹදිව. ඒ කියන්නේ වර්තමාන උඩරට ප්‍රදේශයේ සිද්ධ වුණු රාජ්‍ය පාලනය ගැන අවබෝධයක් මහා වංශය තුලින් ලබා ගන්න බැහැ කියන දේ. ඊළඟට සඳහන් කරන්න ඕනේ පාලි භාෂාවෙන් ලියවුණු මහා වංශය සංස්කරණය කරලා සිංහල භාෂාවට පරිවර්තනය කරලා තියෙන්නේ හික්කඩුවේ ශ්‍රී සුමංගල හිමියන් සහ බටුවන් තුඩාවේ පඬිතුමන් කියන කාරණය. එතන ඉඳලා මහා වංශයේ යම් යම් කොටස් ඒ කාලවල වලදී සිටි වියතුන් සහ උගතුන් විසින් සංස්කරණය කරලා සිංහල භාෂාවට පරිවර්තනය කරලා තියෙනවා. ඒත් එක්කම සිංහල භාෂාවට පරිවර්තනය කරපු පිටපතෙහි සංඥාපනයේ යටතේ මෙන්න මේ වගේ සටහනක් යොදලා තියෙනවා. ගුණයෙන් මහත් වූ බුද්ධ ශ්‍රාවකයන්ගේ පරම්පරාව හෝ ඓශ්චර්යාදියෙන් මහත් වූ මහා සම්මත නරේන්ද්‍ර ආදීන්ගේ පරම්පරාව මහා වංශය නම් වේ කියලා. ඒ අනුව මහා වංශය කියලා මේ ග්‍රන්ථයට දීලා තියෙන නාමයෙන් අදහස් කරන්නේ මහා සම්මත රජතුමාගෙන් ආරම්භ වුණු මහා සම්මත රාජ පරම්පරාව හෝ ගෞතම බුදුන්ගේ සහ එතුමන්ව අනුගමනය කළ අනුගාමිකයන්ගේ පරම්පරාව යන අදහස මෙම ග්‍රන්ථ පරිවර්තකයන්ගේ මතය වෙලා තියෙනවා කියන දේ පැහැදිලි වෙනවා. මෙහිදී පැහැදිලි කරගත යුතු තවත් කාරණයක් වෙන්නේ ගෞතම බුදුන් වහන්සේ ලෙස බුද්ධත්වයට පත් සිදත කුමරාද මහා සම්මත රාජ පරම්පරාවටම අයත් වූ බව. මුලිනුත් සඳහන් කරපු විදියට මහා වංශය රචනා කිරීම ආරම්භ කරලා තියෙන්නේ මහා විහාරයේ වැඩ වාසය කරපු මහා නාම හිමියන් විසින්. මහා නාම හිමියන් මෙම කටයුත්ත සිදු කරලා තියෙන්නේ මහා විහාරයට අනුබද්ධව පිහිටලා තිබුණා කියලා සඳහන් වෙන දික්සඳ සෙනවියා පිරිවෙනෙහි බවට තමයි මෙහි සඳහන් වෙලා තියෙන්නේ. එම කාලවකවානුව දක්වා සිංහල භාෂාවෙන් අටුවාවල සඳහන් කොට තබා තිබූ වංශ කතාව මහා නාම හිමියන් විසින් මාගධී භාෂාවට පරිවර්තනය කොට ඇති බවද මෙහි දක්වලා තියෙනවා. ඒ වගේම සිංහල භාෂාවෙන් ලියා තිබූ අටුවාවල විස්තරාත්මකව සඳහන් කරලා තිබුණු කාරණා මහා නාම හිමියන් විසින් කෙටි කර ලියා ඇති බවත් කෙටියෙන් ලියා තිබූ සමහර කාරණා දීර්ඝ කොට රචනා කොට ඇති බවත් මහා වංශ ටීකාවේ සඳහන් කර ඇති බවද මෙහි දක්වා තියෙනවා.
ඉන් පසු කාලයන් වලදී මෙම මහාවංශය නම් කෘතිය කොටස් වශයෙන් සම්පාදනය කොට ඇති බව තමයි මෙහි සඳහන් සංඥාපනයේ කියවීමෙන් තහවුරු වෙන්නේ. මහා වංශයේ අන්තර්ගතය නිවැරදි අර්ථකථන සහිතව පැහැදිලි කරමින් මේ ආකාරයේ වීඩියෝ මාලාවක් ඔබ වෙත ඉදිරියේදී රැගෙන ඒමට අප බලාපොරොත්තු වෙනවා. එබැවින් මෙරට සැබෑ ඉතිහාසය සොයා යන ඔබ හැමෝටම දිගටම අපත් සමග රැඳී සිටින්නට ආරාධනා කරමින් අද වීඩියෝව මෙතනින් සමාප්ත කරනවා. මහා වංශය නැවත කියවීමක්